හලෝ ගයිස්, ඉතින් අද ආවේ කොහොමද Minecraft එකට සිග් ඉන් වෙන්නේ කියලා ලේසියෙන්ම. ඉතින් බොයිස්, ඔයාලා ඉස්සෙල්ලා යන්න ඕන සිග් ඉන් කියන බටන් එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. හරි බොයිස්, ඉතින් ඊට පස්සේ ඔයාලා මෙන්න මේකේ සිග් ඉන් කියන එක දෙන්න ඕන. සිග් ඉන් කියන එක දුන්නාන් පස්සේ ඔතන ක්‍රියේට් වන් දීලා for myself කියන එක දෙන්න ඕන. ඉතින් බොයිස්, ඒක දීලා අපිට ඔන්න ඔතන ඕන එකක් දාන්න ඕන. මේ වාරේ අපිට වැඩක් නෑ. මේ වාරේ අපිට මේ ඕන එකක් ගන්න තියෙන්නේ. එතකොට බය ඕනේ මම මෙතන දැන් 2000 ගන්නෙ. ඊට පස්සේ ඔන්නම මේව දීලා present sign in දීලා ඊට පස්සේ next දෙනවා. next දීලා ඊට පස්සේ ආයෙ create one දෙන්න ඕන බොයිස්. එතකොට තමයි හරියන්නේ. ඉතින් බොයිස් දැන් ඔයාලගේ ඇත්තම මේ තොරතුරු ටික තමයි බොයිස් මේකට දෙන්න තියෙන්නේ. මං ශ්‍රී ලංකා දාගන්නම්, ඔහොම ඔය ටික දාගන්නම් බොයිස්. හරි බොයිස්, ඊට පස්සේ දාලා ඔයාලා මෙන්න මෙතන කොහොම හරි දෙන්න ඕන next එක. next එක, ආ සෝරි, මෙතන ශ්‍රී ලංකා වෙලා නෑ. ඊට පස්සේ next එක දෙන්න ඕන. ඊට පස්සේ get new email address කියන එක දෙන්න ඕන ඔයාලා. ඊට පස්සේ ඔයාලා මෙතන කැමති email එකක් ගහගන්න හැකි. ඒ කියන්නේ ඔයාලා කැමති එකක් ගහගන්න. ඉතින් බොයිස් මම මෙතන මෙහෙම ගහගන්නවා. ඒක පොඩ්ඩක් බොඳ වේවි, ගණන් ගන්න එපා බොයිස්. ඉතින් බොයිස් ඒක මට කියන්න තියෙනවා ඔයාලා මගේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන් මට subscribe කරලා තියාගන්න. මේ වගේ ටෙක් වීඩියෝ බලා ගන්න හැකි එතකොට. ඉතින් බොයිස් ඔයාලා මෙහෙම පාස්වර්ඩ් එකක් ගහන්න එනවා එතනින්. ඊට පස්සේ ඔයාලා ඔහොම පාස්වර්ඩ් එක ගහලා ඉවරලා දෙන්න ඕන බොයිස් නෙක්ස්ට් එක. නෙක්ස්ට් දුන්නාන් පස්සේ ඔහොම සේව් කියලා යටින් ඒවි. මම ඔතන සේව් දෙන්නම්. ඊට පස්සේ බොයිස් එතන ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක ගහගන්න. මම ගහගන්නවා YouTube channel එකේ තියෙන නේම් එක. හරි බොයිස්, ඉතින් ඔහොම නේම් එක ගහගත්තාන් පස්සේ පොඩ්ඩක් ලෝඩින් වෙන්න වෙලාවක් යයි. ඔහොම ලෝඩින් එනකොට මට කියන්න නැති තව දෙයක්, ලයික් කරපල්ලා, සබ්ස්ක්‍රයිබ් මදි, ලයික් උත් ඕන, සබ්ස්ක්‍රයිබ් උත් ඕන, දෙකම ඕන. ඊට පස්සේ ඕන help up a robots මචං. තියෙන්නේ ඔය රොබෝට්ලාට මොකක්ද රොබෝට්ලා බීට් කරන්න උදව් කරන්න ඕන. ඊට පස්සේ අපිට තියෙන ඔන්න ඔය පුටු ඕන අර පැත්තට හරවන්න. අර අත තියෙන මචං ඔන්න ඔය පැත්තට හරවන්න. හරි, ඒ පැත්තට හැරෙව්වා. ඊට පස්සේ one done කියලා වැටෙනවා සක්සස්. හරි බොයිස්, ඉතින් ඊට පස්සේ ටිකක් වෙලා ලෝඩ් දෙයි ඔහොම. ටිකක් වෙලා කියන්නේ චුට්ටක් වෙලාම ලෝඩ් දෙයි. එහෙම ලෝඩ් වුණාන් පස්සේ තාම ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාන් පස්සෙක් නෑ තාම. කෝ බං ලෝඩ් වෙනවා බං. හෙලෝ, ලෝඩ් වෙන්නේ නැද්ද? හරි බොයිස්, ඉතින් ලෝඩ් වුණාන් පස්සේ ඔතනින් ඔයාලා බැක් දෙන්න ඕන ෆෝන් එක. බොයිස් මං කිව්වා වගේ දැන් ඔයාලා බැක් වුණා. ඊට පස්සේ ඔයාලා ආයෙ සිගින් දෙන්න ඕන. සිගින් දුන්නාන් පස්සේ ඔයාලා ඔන්න ඔය වගේ ඉන්ටර්ෆේස් එකකට ඒවි. ඉන්ටර්ෆේස් එකට ආවන් පස්සේ මචං ඔයාලා ඔතන කැමති මේ ලුක් එකක් තෝරගන්න හැකි නෑ, ප්‍රොෆයිල් එක වගේ තෝරගන්න හැකි. මම ඔතනින් දාගන්න නිකන් නින්ජා ටයිප් එක එකක් ඔය එකක්. නින්ජා ටයිප් එක එකක්. ආ නෑ බොයිස්, ඉතින් මං ඕක දාගන්න නිකන් නින්ජා ටයිප් එක එකක් එක. ඉතින් මං ගේමර් ටැග් ඉතින් මේක අපේ නේම් එක තමයි දාගන්න තියෙන්නේ. මම මෙතන කිම් මයින ගහගත්තට ඒක එතන එන්නේ නෑ. මොකක් හරි ප්‍රශ්නයක් තියෙන නිසා මම ස්පේස් එකත් අයින් කරා. ඒත් ඒක එන්නේ නෑ බොයිස්. ඊට පස්සේ මං 1 2 3 ගැහුවා. ඒත් එන්නේ නෑ කොහොම හරි. ඊට පස්සේ මං ඔතනින් ඔය නමම අයින් කරලා ඔය ෆිට් රම්බල් කියන එක දාලා ඉවරලා, ඕ නම කපලා ඉවරලා මම දාගත්තා මාළුවා කියලා. අවුලක් නෑ නේ. වීඩියෝ එක විතරක් මම නිකන් දාගත්තේ මාළුවා කියලා. ගණන් ගන්න එපා උඩින් එන ඒවා. මාළුවා කියලා දාගත්තා උඩින්. ඊට පස්සේ let's go දුන්නා. let's go දුන්නාන් පස්සේ බොයිස්, ඔයාලගේ ඒ ටිකක් ලෝඩ් වෙන්නේ නෑ ඒ වෙලාව ගණන් ගන්න එපා. හරි බොයිස්, ඉතින් ඊට පස්සේ ඔයාලට ඔටෝ ගේම් එක ඕපන් වෙන්නේ නෑ. ඉන්න. ඊට පස්සේ ඔයාලා ආයෙ let's go දෙන්න ඕන. ආයෙ let's go දෙන්න ඕන. ආයෙ let's go දුන්නාම තමයි ඔටෝ ගේම් එක ඕපන් වෙන්නේ ෆෝන් එකෙන්ම. හරි බොයිස්, ඉතින් මේ නෝන ඉතින් ෆෝන් එකෙන් ගේම් එක ඕපන් වෙලා තියෙන්නේ. ගේම් එකෙන් ෆෝන් එකෙන් ගේම් එක ඕපන් වෙලා. හරි බොයිස්, ඉතින් දැන් ඔයාලට කොනෙන් පේනවා ඇති. ඒක සිගින් වෙලා තියෙන්නේ. ඉස්සෙල්ලා තිබුණේ වෙන විදිහට, දැන් තියෙන වෙන විදිහට අපේ නේම් ටැග් එකත් දැන් හරි. ඉතින් බොයිස් අපි එහෙනම් මයින්ක්‍රාෆ්ට් එක සිගින් වුණා. එහෙනම් කොල්ලනේ අද අපි ගියා. බයි බයි..